ආයුබෝවන්, අද කොණ්ඩේ නැති කරන්න යන්නේ මේ උඩ ඉන්න එක්කෙනා උපුලා. විනාශ කරන්න යන්නේ. We'll see what happened to my කොණ්ඩේ. ෆිල්ම් එක පරණ හරි හරි. ඒ පිරිසක් වුණා. මට ගොඩක් අය කැතයි කියලා කිව්වට මං දැන් තමා දන්නේ මං ඇත්තටම කැතයි කියලා. කන්නඩිය ඉස්සරහින් තියෙනකොට ඒක පැහැදිලි. පැහැදිලි. චුටි කාලේ කාලා නැද්ද මේවා? කාලා නෑ? ඕක කාලා නෑ? අපේ චූටි කාලේ ඔහොම ඒවා තිබ්බේ නෑනේ. Nice. ආ ඕකේ. මං ඇත්තම කතාව තාම දන්නේ නෑ මේ මොකද්ද කියලා. නිකන් අර ග්ලූ. ගම්ද? ගම්. ග්ලූ කිව්වට අපි දන්නේ නෑ. අපි දන්නේ ගම් කියලා. ගම් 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 කාලා තියෙනවා අන්න කියලා. අපිට තිබ්බේ ඔහොම මේ මොනාද විනිවිද පේන්නේ නැති මේවා නෙමෙයිනේ, අර විනිවිද පේන ගල ගැලවෙන්නේ. කැප් තැබීමේ මංගල්‍යය තමයි දැන් අපි සූදානම් කරලා තියෙන්නේ. නැකත බලපන්. මිනිස්සු කොණ්ඩේ වවලා තියෙද්දි කොණ්ඩ කටු ගහනවා. කොණ්ඩේ කපලා තියෙද්දි කොණ්ඩ කටු ගහනවා නම් බලන්න. ඔයාට මම කතා කරන දවස්වල මගේ කොණ්ඩේ තිබ්බනේ. කොණ්ඩේ තියෙන දවස්වල කතා කරපු වැඩක් මේක. ආසයි NFC 100% pineapple. ආසයි නම් ගන්න. ආසයි. ඔන්න මෙතන ඉඳන් ඔපුලා මගේ තට්ට මේකප් එක පටන් ගත්තා. මේ ඔයාලට පේනුනට මේක පොඩි මේ කාලයක් වගේ මේක මේ පැය 4ක 5ක වැඩක්. හොඳයිද? මගේ තට්ටේ ලස්සනයිද? තට්ටේ ලස්සනයි නම් කමෙන්ට් කරන්න. මට ගැලපෙන තට්ටේ නම් ඒකත් කියන්න. යාළුවනේ මං ලස්සනයිද? දැන් නිකන් දිනේල් වල්පොල වගේ නේ. Yeah, I hate those kind of people. Dinel hi. තොපි යන්නේ අපායේ. ඔන්න ඔය විදිහට තමයි ඉතින් මගේ තට්ටේ හදලා ඉවර වුණේ. කොහොමද? තට්ටේ තට්ටේ වගේම පේනව නේ. මට දැන් ඇස් අරින්න පුළුවන්. යා යා යා. බෝසමිදුනේ වඳිනෙමි මම සිරස නමා බෝපත් පෑගුණා නම් මට වෙන්න සමා මේකප් කරලා කොණ්ඩය මගේ නැතුව මෙදා හිතුණා මටම යන්නට මේ සසර දමා. ගහනවා නෙමෙයි කහනවා නෑ, හෙමින් හෙමින් කහන්න. අර ආන්න රයිට් ආන්න රයිට්. ඒ රිදෙනවා නැත්තම්. කොහොමද කෙල්ලෙක්වත් මං දිහා මෙහෙම බලන්නේ? කොහොමද මේ බලන්නේ කොහොමද? ඔය තට්ටේට ආස කෑල්ල මනුත් ඉන්නවා. මගේ තට්ටේට නෙමෙයි කෙල්ලෝ ආස. මගෙත් එක්ක පවුල් කණ්ඩ කැමති කෙල්ලෙක් ඉන්නවා නම් වරෙන්. ඒ It's because I'm here. She is makeup artist, not කෙල්ලෝ. මට ජැක්සන් ඇන්ටනිත් වගේ පේනවා. මාව මරාගෙන කාපියව්. Oh yes. ඒකයි මං බැලුවේ. පොඩි එකා ඇසට බ්ලැක් ගෑවිලාවත් තිබ්බේ නෑ. උඹ දැක්කද? අඟලේ කෑලි වලට කපලා බල්ලන්ට කන්න දානවා දැන්. ටෙන්ෂන් මම. ටෙන්ෂන් ඩිලා. මම ඇඟිලි වල ක්ලෝස් අප්, පොල් වල ක්ලෝස් අප්, ඇස් දෙකේ ක්ලෝස් අප් ගත්තා. ඉතින් ගාලා කට් වෙද්දිම ඔහොම වෙනවා, කට වෙවුලනවා. ඒක උඩ තමයි අර කියන්නේ. සාමාන්‍ය ජීවිතයක් ගත කරන මිනිස්සෙක්ගේ ජීවිතේ එයාට සිද්ධ වෙන්න පුළුවන් නරකම දේවල් වලින් එකක්. දැන් මොකක්ද මේ තාක්ෂණයත් එක්ක ගැටෙන්නේ? ලංකාවේ හොඳම DOP digital වන්න මම තමයි පකීර්. එහෙම නෑ කියලා නෑ මං. ලෝචිගේ DOP, Cyril අයියාගේ DOP, චේතනාගේ DOP, ඈ ඒව තමයි ටෝක් දෙන්නේ. 10,000 talk, 5 cents work, 5 cents. අපෙන් තමයි එන බජට් ගන්න. මිය යන්නම් සදා පාර පුරා පැනලා වැදුනොත් ඉවරයි බොරැල්ලේ ඉන්නේ මං සදා. කොණ්ඩයක් තිබිලා ඊට පස්සේ ගෑනු ළමයිනුත් ආස වෙච්ච ලස්සන දිග කොණ්ඩයක් තිබ්බ මට මෙහෙම වුණා නම් මම දැන් කොරියන් කාරයෙක් වගේ මෙහෙම බලුවම ඔහොම කරනවා. Action. ඔව්. 3 2 1 action. ඔව්. එහෙම වුණා නම් මං කොච්චර ස්ට්‍රෙස් වෙයිද? කොණ්ඩේ නැති හැම මනුස්සයම දුකෙන් නෙවෙයි ඉන්නේ. අනේ කීයක් හරි දෙන්න උදකට මේස් දෙකක් ගන්න. අනේ මහත්තයෝ. කෙල්ලෝ බලනවා කියලා මේ ලංකාවට ඇවිල්ලා ඔස්මෙක කොණ්ඩේ කපලා කියලා. ස්ට්‍රෙස් එකක් ආවම හොඳට කොණ්ඩ තිබ්බ හොඳට කොණ්ඩ තිබ්බ මිනිස්සු. හොඳට තිබ්බ කොණ්ඩේ ගිය මිනිස්සු. හොඳට තිබ්බ කොණ්ඩේ ගිය මිනිස්සු. ඒත් කොහෙවත් නැති ස්ට්‍රෙස් එකක් හින්දා හොඳට තිබ්බ කොණ්ඩේ ගිය මිනිස්සු හර්ට් වෙවි. අම්මට කියලා. යා! කියලා ඉන්නවා. හරි ගමු. ගමු ගමු ගමු. හරි. ඒත් කොහෙවත් නැති ස්ට්‍රෙස් එකක් හින්දා හොඳට තිබ්බ කොණ්ඩ ගිය මිනිස්සු හර්ට් වෙවි පස්ට වෙවි ඉන්නවා. ඒත් කොහෙවත් නැති ස්ට්‍රෙස් එකක් හින්දා හොඳට තිබ්බ කොණ්ඩ ගිය මිනිස්සු හර්ට් වෙවි දුක් වෙවි ඉන්නවා. දරුවා වාහනයෙන් නැගිනකම් වාහනේ ඇතුළට වෙලා ඉන්න සමහර පිරිමි ඉතින් ඕන තරම් දැකලා. මංගේ දරුවගේ ඉස්කෝලේ ගාවට ගිහිල්ලා දරුවා වාහනේට නගිනකම්ම වාහනේ ඇතුළට වෙලා බලන් ඉන්න මිනිස්සු අපි ඕන තරම් දැකලා තියෙනවා. ඇයි ඒ? තට්ටේ නිසා නැත්තම් කොණ්ඩේ අඩු නිසා. ඇක්ෂන්. තාත්තේ වාහනේ නම් බහින්න එපා. හැමෝම මට විහිළු කරනවා තට්ටයගේ පුතා කියලා. තාත්තේ වාහනේ නම් බහින්න එපා. හැමෝම මට විහිළු කරනවා තට්ටයගේ පුතා කියලා. සමහර ළමයි එහෙම කියනවා. 40යි පිස්සු ගානේ 27යි කොණ්ඩේ තිබ්බනම්. මගේ එකක් මට 40ක් පේනවා. මට තාම 27. එහෙමද? ඇක්ෂන්. මට 40යි තාම 27යි. මට 40යි තාම 27යි. මේක ඉතින් මගේ පානය. මාව හැක්කෙච්ච වෙලාවට මං බොන්නේ. ඔය බත් කන්නේ නැද්ද? ආසයි NFC 100% pineapple. ආසයි නම් ගන්න. ආසයි. ක්ලයන්ට් හෙයාර් ස්කීම්. තාම තට්ටේ වැඩ ඉවර නෑ. තාම තට්ටේ හදන ගමන් යන්නේ. මෙහෙම ගියොත් කවුරු හරි මගේ තට්ටේ පලනවා. හැබැයි මම තට්ටේ පලා ගන්න මනුස්සයන් නෙමෙයි. පීයනුම තමයි කන්නේ. වෙඩින් එකට තව මාසයයි නේ. ඔය තට්ටේට මොන හරි කරපන්කෝ. වෙඩින් එකට තව මාසයයි නේ. වෙඩින් එකට තව මාසයයි නේ. ඔය ඔළුවට මොන හරි කරපන්. වෙඩින් එකට තව මාසයයි නේ. ඔය ඔළුවට මොන හරි කරපන්. එක්කෝ මේ කට්ටිය මේ හරියෙන් කට් කරා ආපහු ගත්තා. හරි. ඉතින් ශ්‍රී ලංකා ඔයාව මුලින්ම ඒත් සේම්. කන්සල්ටේෂන් එකට යොමු කරවලා ඔයාට ගැලපෙන වගේම ඔයාගේ බජට් එකට මැච් වෙන හොඳම විග් එක සිලෙක්ට් කරලා දෙනවා. මොකද Dog less. Dog. Dog less, dog more. Me? Get your mind out of the gutter. මේ ඕන නම් ඉංග්‍රීසි කියන්න එපා අපිට එච්චර බෑ. Okay. දැන් මට ඒ අන්තිමට ඒක තේරුන්නේ නෑ. කාමෙන් ඔළුව එළියට ගන්න. මොකෙන්ද? කාමෙන් ඔළුව එළියට ගන්න. කාමයෙන් ඔළුව එළියට ගන්න. කානුවෙන්. කාමයෙන් නම් මට ඔළුව එළියට ගන්න බෑ. I'm always inside. Like hell. කාමය කියන්නේ මගේ ජීවිතේ. ඩිලාන් without කාමය no Dilan. මේ මේකින් ඔෆ් එක ගහන එකා ඉන්නව නේද? පෙන්නපන් උඹේ මූණ. මූ ඇවිල්ලා ඒ කියන්නේ මේන් කන්ටෙන්ට් එකේ වෙන ඇන්ගල් එකකින් ෂූට් කරලා තියෙන්නේ මූ. නැතුව මූ මේකින් ඔෆ් ෂූට් කරලා නෑ. ඒ කියන්නේ පසින්දුගේ ෂූට් එකේ වෙන ඇන්ගල් එකක්. මූ කියන්නේ මාව. කැමරාමන්ගේ ඉස්සරහින් ඉන්න. ඔව් සමහර වෙලාවට. ඒ කියන්නේ කැමරාමන්ගේ ඉස්සරහින් මූ GoPro එක දාලා ෂූට් කරගෙන ඉන්නවා. ලාවට දීපන්. මම දාලා තියෙන එක. ආ ඔය වැඩි හිතන්න එපා. හරි. Bro. අස්නික වගේ. අස්නික වගේ. ආසයි NFC 100% pineapple. ආසයි නම් ගන්න. ආසයි. No, not anymore. සුළඟක් වෙලා ඔබ ළඟින් ඉන්න ඕනේ මට හොඳ වෙලා කොණ්ඩයක් කපන්න ඕනේ. ගලන තිය වාගේ ළඟ නොරදී කොයිදෝ ඔබ ගියේ. ඔයාට මේ හෙයාර් එක තියෙනවා. හෙයාර් එක තියද්දි ඔයා ඉන්න එන්න. ටිංග ඩංග ටිංග ඩංග ටිංග ඩංග ටිංග. කස් කස් දැන් දැන් වහගමු ටිකක්. ආ ඔය වැඩි හිතන්න එපා. අදම නෙවෙයි දැම්ම කතා කරන්න. 077 33 833 84 077 338 33 නේද? මේක. මේක තව ඉස්සෙනවද? කොණ්ඩේ හෝදනවා, ෆ්‍රේම් බලනවා. ලයිට් එකකුත් දීපන් ලයිට් එක කරලා. Oh, hello. Ah, that three babies mom. Oh, hello. She's so small. Yeah, ආ ඒක තමයි යකෝ කිව්වේ මෙච්චර වෙලා. She is body too small but mouth is too long and very big. බලපන් දැන්. Her heart is like a pork සමුද්‍ර සන්ධිය. Very big heart. She has. She is anger like Seera butter. You know. හරි තට්ටේ තමයි ගහන්නේ. සුදිරිනේ. මේ අර ආසයි එකක් මට බොන්න විදියක් නෑ නේ. නැද්ද? නෑ මචං මං ඔක්කොම දීලා ඉවරයි. ප්‍රෙග්නන්ට් වුණා නම් දෙනවා. ප්‍රෙග්නන්ට්? ඔව්. ඇඟ කිරි වට්ටන්න එපා. උඹලා මේ ඊට පස්සේ ළමයි වැඩි වෙන වැඩි වෙන ගානට පේමන්ට් වැඩි කරනවා. ඔව්. එක ළමයෙක් ඉද්දි තිබ්බ පේමන්ට් එක නෙවෙයි දැන් ඌවගේ තුන් ගුණයක පේමන්ට් එක ගන්නවා. තව ටික දවසකින් පස් ගුණයක පේමන්ට් එකක්. පර්මන්ට් එකක් එපා. පර්මන්ට් එපා නේ. පේමන්ට් එකක්. පෙපර්මින්ට් එකක් වගේ දෙන්න පුළුවන්. පර්මන්ට් දෙන්න. කො ඇත්තට මගේ උගුර මොකද්ද වෙලා? මේ මං කියන්නම් ඩොඩ් ඩොඩ් ගාලා එහාට එක දාලා අපි හොක් හොක් ගාලා දාමු. ඒ කියන්නේ ඩිෆරන්ස් ටික දාදා දාදා මෙහෙම 14ක් තියෙනවා.. මෙහෙමයි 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 කියලා ගහමු. එතකොට හරිනේ. මේක ස්කින් එකේ super skin, ultra thin, Australian mono වගේ hair base varieties 15. කිලෙන්න ඔබ එක්ක ආකාශේ විඳ ගන්න මේ සිසිල මා සිත්සේ මට දෙන්න නොටිෆිකේෂන් මට දැන් පේන්නේ I love you උම්මා කියන් සඳ විතුරි කැමරාවේ කමනවි. හරි එයාගේ ගාථාව. චේන්ජ්. තුන් දෙනෙකු තෝ හැදුව මත මිහිරි. එහෙනම් ලැබීම කියන්නේ කන සුද්ධ කරන්න ගෑනු ළමයෙක් ඉන්නවා. ඔළුව හෝදන්න ගෑනු ළමයෙක් ඉන්නවා. ඩු ඩු ඩු. මේ ඔළුව පාත් කරන්න ගෑනු ළමයෙක් ඉන්නවා. ඔන්න බලන්න තව චුට්ටකින් ඔන්න ඔළුව පිරිනවා, ඔළුව පිරිනවා. මේ හරි හරි. Thank you very much. Thank you very much, ma'am. You're welcome. බත් ඇටයක්. Thank you very much, Mr. Pathum. Really appreciate it. Thank you so Thank you much. Kavishka makeup box එක අරන් ආවට. මේ කෑම ගැන බලන්න කට්ටියගේ. ආ. තිලෝෂ කෑම කන්න ඕන. Good. No, Pizza Hut එකෙන් small pizza ගෙනල්ලා කෑල්ල කෑල්ල දෙන්න. දෙසි දෙසි. කන්න නෙමෙයි යන්නේ. මේ අඹසෙවණ. රයිට්, එහෙනම් ඉතින් ෂූට් එක ඉවරයි. පසින්දු, ඔපුලා, නිලූෂ, පැතුම්, කවිෂ්ක, හර්ෂණී සමගින් තමයි මේ කටයුත්ත අපි කරේ. ඉතින් හෙයාර් ස්කින් වීඩියෝ එක ඔයාලා බැලුවා. කොහොමද පිස්සු වැදෙනවනේ. මාරයිනේ. මගේ ඇක්ටිං මරු නේද? මේ වගේ ක්‍රියේටිව් වීඩියෝ එකක් ඔයාලට කරලා ඕන නම්, මේ වගේ ක්‍රියේටිව් වීඩියෝ එකක් කරලා ඕන නම් 071 017 13 15.